එතකොට දැන් මෙහෙමයි. අපි දැන් ස්ටැක් කියන ක්ලාස් ස්ටැක් කියන ස්ටැක් ඩේටා ස්ට්‍රක්චර් එක ගැන තමයි බලන්නේ. එතකොට මෙතන මේ මෙතඩ් එක ඕපන් කරලා දෙනවා pstm දාලා string. ඊට පස්සේ ස්ටැක් එක කියන්නේ LIFO data structure. LIFO data structure කියන්නේ last in first out. Last in first out. Store object into sort to vertical tab. ඒ කියන්නේ එකමත් එක දාන්නේ. එක දැන් ගඩොලක් ගත්තොත් ඒ ගඩොල දානවා. ඒකට L1 කියලා දානවා. L1 වල ගඩොල. ඊට පස්සේ ඒකට උඩින් L2 දානවා. L3 දානවා. එහෙම දානවා. ඊට පස්සේ උඩින් පුෂ් කරන්න නැතුව උඩම තියෙන එක එළියට ගන්න නැතුව උඩම තියෙනවා එළියට අරගෙන තමයි යට තියෙන එකක් ගන්න වෙන්නේ. ඒ කියන්නේ යටින් ගන්න බෑ එහෙම. මේ ඕන විදියට ගන්න බෑ. ඒක තමයි මේකේ තියෙන විශේෂත්වය. එතකොට අපි දැන් බලමු ස්ටැක් එකක් ක්‍රියේට් කරලා Java වලින්. ස්ටැක් මුලින්ම ඔබ්ජෙක්ට් එකක් හදාගන්න හදන්නේ ස්ටැක් දාන string new stack string ඊට පස්සේ බ්‍රැකට් එක දානවා කොලන් දානවා. දැන් ස්ටැක් එක හදලා ඉවරයි. ස්ටැක් දාන්න ඕනේ මේ ස්ටැක් එකේ නේම් එක ස්ටැක් කියලා දාන්න. ඊට පස්සේ මේක බැලුවොත් මේ ස්ටැක් එක empty ද නැද්ද කියලා බලන්න පුළුවන්. ඒක බලන්නේ සවුට් දාලා stack dot is empty කියලා දාලා අපි stack එක empty ද නැද්ද කියලා බලන්න. ඒක රන් කරලා බලමු. දැන් stack එක true is empty කියන එක true වෙලා තියෙනවා. ඊට පස්සේ දැන් අපි මේ stack එකට data push කරමු. string වලින් data push කරන්න තියෙන්නේ. ඒකට ගන්න තියෙන්නේ stack object එක ගත්තා dot push කියලා method එකක් තියෙනවා. ඊට පස්සේ අපිට දාන්න ඕනේ string value එක. මේකට දාන්න හදන්නේ මේකට දාමු මේ මොනවද Xbox games තියෙන්නේ CD ඒක තමයි දාන්නේ. micro නේ Minecraft game එකේ තියෙන Minecraft. ඊට පස්සේ stack එකට දානවා Skyrim කියන game එක. Skyrim stack එකට දානවා stack.push. ඒ කියන්නේ push කරලා තමයි මේකට data enter කරන්නේ. මේ මොනවද මේ Xbox PlayStation CD එක. ඒ CD එක ඔන්න මුලින්ම Minecraft එක දානවා. ඊට පස්සේ ඒක loading Skyrim දානවා. ඊට පස්සේ Doom දානවා. ඊට පස්සේ stack push and stack dot push ආයෙ දානවා Minecraft CD එක. Minecraft operator එක දැම්මේ Minecraft ඊට පස්සේ stack dot push Final Fantasy දානවා. FF කියලා දානවා. FF Final Fantasy 7 කරලා තියෙන්නේ. බැලුවොත් stack එකට data 5ක් 6ක් දාලා තියෙනවා. මේක මෙතෙන් කට් කරලා stack එකේ value ටික බලන්න කලින් මේ stack එක empty ද නැද්ද කියලා බලමු.
රන් කරලා බලමු. ෆෝල්ස් කියලා අල්ලලා තියෙනවා. ඒ කියන්නේ ස්ටැක් එකේ data දැන් තියෙනවා. දැන් කම්පියුටර් මේක කමෙන්ට් කරලා බලමු මේ ස්ටැක් එක print කරන්න. so දාලා බලනවා ස්ටැක් කියලා ගන්න. නැගිලා තියෙනවා ස්ටැක් එක ලිස්ට් එකක් විදියට ඇවිල්ලා තියෙනවා. Minecraft, Skyrim, Doom, Borderlands, Minecraft, FVV. එතකොට ඔය විදියට තමයි එන්නේ. ස්ටැක් එක එන්නේ එහෙමයි මේ තියෙන්නේ. ස්ටැක් එකේ වැලියු එකක් රිටර්න් කරනවා. E කියන මෙතඩ් එකේ E කියන පැරාමීටර්ස් වලට මේ පොප් කරනවා. පොප් කරනකොට මේක වෙන විදිය පීක් එක මම කියලා දෙනවා. පීක් එක කියන්නේ data එකක් remove කරන්න නැතුව ගන්න. දැන් අපි කරන්නේ push කරානේ. බලමු දැන් මේකේ දැන් ස්ටැක් එක අපි print කරලා බලුවා. ඊට පස්සේ stack dot full pop කියන method එකක් තියෙනවා. pop එකෙන් වෙන්නේ මේකේ තියෙන data එක remove වෙනවා. stack dot එකක් දාලා මේ stack එක print කරලා බලමු. උඩම තියෙන එක මොකක්ද? උඩම තියෙන එක මේ stack එකේ Final Fantasy V. අපි අන්තිමට දැන් මේකනේ VI. අන්න ඒක අයින් කරලා තියෙන්නේ. ඉස්සෙල්ලා තිබ්බේ මේක. දැන් මේකෙන් පළවෙනි එක අයින් කරලා අන්තිම එක අයින් කරලා තියෙනවා. අන්තිමට first in last out. ඕනේ. නෑ last in first out. ඒක last එක තමයි Final Fantasy VI. ඒක තමයි මුලින්ම අයින් කරන්නේ. ඊට පස්සේ අපිට ආයි pop කරලා දෙයි. ඊට data value එකක් stack dot pop stack dot pop එකෙන් values දෙකක් තුනක් අයින් කරලා දැන් බලමු run කරලා. වෙනවා හරිනේ. Borderlands එකත් ගිහලා Minecraft එකත් ගිහලා Final Fantasy එකත් ගිහලා දැන් තියෙන්නේ 3යි. ඒතර අපිට මේ stack එකේ value එකක් ඉන් කරන්න නැතුව උඩම තියෙන value එක. ඒ කියන්නේ අන්තිමට දාපු value එක බලා ගන්න පුළුවන් stack dot result and බලා ගන්න print කරන result එක දාලා stack dot peak කියලා එකක් තියෙනවා. peak කියන method එක. peak එක බලුවම අන්තිමට දාලා තියෙන value එක බලන්න පුළුවන්. මෙතන ඇවිල්ලා තියෙනවා මේ තියෙන්නේ මුලින්ම තිබ්බ අගයන් ටික එකෙන් 3ක් අයින් කළා. ඒතර අන්තිමට තියෙන ටික තමයි මේක තියෙන්නේ. Minecraft, Skyrim, Doom. Doom එක තමයි last එක. ඒතර last එක තමයි මේ පෙන්නන්නේ. මේ Doom කියලා පෙන්නන්නේ. එකෙන් අන්තිමට තියෙන එක බලා ගන්න පුළුවන්. peak එක. ඔය විදිහට තමයි. මේකට මේකේ value එකක් තියෙන තැන location එක බලා ගන්න පුළුවන්. අපිට result එකක් දාලා stack method එකක් තියෙනවා. ඒක බලන්න ඕනේ. Borderlands තියෙනවා. Borderlands නෙමෙයි. නැති එකක් තියෙන එකක් බලමු. Minecraft කොහෙද තියෙන්නේ? Minecraft තියෙන 3 වෙනියට. ඒ කියන්නේ මේකේ window 1 2 3 නෙමෙයි බලන්න object මේකේ තියෙන්නේ මේ stack එකේ data location පිටන්නේ 1 2 3 විදියට. 0 වලින් නෙමෙයි පටන් ගන්න. දැන් string එකක් බලනකොටත් අපි location බලනකොට 0 නේ තියෙන්නේ. අර string කියලා ස්ක්වයර් බ්‍රැකට් වල බලනවා බිඳුව කියන්නේ බිඳුව ලොකේෂන් එක මොකද්ද තියෙන්නේ. දැන් මේක බලන්න පළවෙනි ලොකේෂන් එක. ඒක මම පෙන්නන මුලින්ම දැන් Minecraft තියෙන ලොකේෂන් එක සර්ච් කරලා බලමු. Minecraft කියලා තියෙන ඔන්න බලන්න ලොකේෂන් එක පෙන්නයි. ලොකේෂන් එක 3 කියලා පෙන්නයි. ලොකේෂන් එක 3.
what your, your data in stack නම් විතර එහෙම දාන්න බෑ මේ සර්ච් එකනේ විතර දාන්න බෑ හරිනේ your data in stack එතකොට Minecraft කියන එක තුන්වෙනි තැනේ තිබ්බා අපිට දැන් අන්තිමට තිබ්බ මේ මොකද්ද වැලියු එක Doom නේ අපි බලමු Doom සර්ච් කරලා Doom සර්ච් කරාම තමයි ඉන්නේ 0 නෙවෙයි ඉන්නේ 1 නේ තියෙන්නේ your data in stack 1 එතකොට මේක 1 තමයි තියෙන්නේ අන්තිමට තියෙන එක තමයි 1 ලොකේෂන් එක ඊට කලින් දාපු එක තමයි 2 ලොකේෂන් ඒ විදිහට තියෙන්නේ දැන් මේකේ නැති වැලියු එකක් බලමු අපි දාලා අපි Final Fantasy බලමු සර්ච් කරලා වැලියු එකක් සර්ච් කළොත් එහෙම ඒ වැලියු එක එන්නේ -1 කියලා -1 කියලා එන්නේ මේ ඒ වැලියු එක ස්ටැක් එකේ නැහැ ඒ හින්දා -1 කියලා තමයි මේකේ ලොකේෂන් එක පෙන්නන්නේ කියන -1 එකේ ලොකේෂන් එක ඇත්තටම නැහැ ලොකේෂන් එකක් හැදෙන්නේ නැහැ 0 වලට උඩින් තියෙන 1 2 3 4 5 විදිහට තමයි ස්ටැක් එක හැදෙන්නේ කියන්නේ මෙහෙම ඩේටා එකක් නැහැ කියලා තමයි මේකෙන් පෙන්නන්නේ ඔය ටික තමයි ස්ටැක් කරලා කතා කරන් තියෙන්නේ